සුබ උදෑසනක්. අද අපි මේ මාධ්‍ය සාකච්ඡාව කැඳවන්නේ ජාතික ජනබලවේගයේ ආර්ථික කවුන්සිලය විදිහට. මේ ආර්ථික කවුන්සිලය කියලා කියන්නේ ආර්ථිකය පිළිබඳව අපි දන්නවා ඕනම රටක අනෙකුත් කාරණා ඇතුලේ ඒ රට සංවර්ධනයේද ගමන් කරනවද, සමාජයේ ජීවන තත්ත්වයේ මිනිසුන් ජීවත් වෙන හැටි පිළිබඳ කාරණාවලදී ආර්ථිකයට විශේෂ බරක් ලැබෙනවා, විශේෂ පංගුවක් උහුලනවා. ඒකට හේතුව තමයි ආර්ථිකයෙන් අපි කතා කරන්නේ ඒ රටේ භාණ්ඩ සේවා නිෂ්පාදනය කරන ක්‍රමවේදය, කරන හැටි මොනවද කරන්නේ, ඒ නිෂ්පාදනයෙන් මැතුවෙන ධනය කොහොමද බෙදාගන්නේ, අපේ රැකී ආරක්ෂා, රටේ පුලි අනුපාත, විදේශ විනිමය අනුපාත, විදේශ වෙළඳාම, විදේශීය සංචිත, මේ කියන සෑම දෙයක් එක්කම බද්ධ වෙලා තියෙන කාරණා ගණනාවක්. අපි අත්දැකපු දේ තමයි විවිධ ආණ්ඩු යටතේ මේ රට පාලනය වෙමින් එනකොට මේ වෙද්දී මෙහි තියෙන සැබෑ තත්වය, ආර්ථිකයේ යථාර්ථය මහජනතාවට එක්ක සාකච්ඡා කරමින් ඒ ශාස්ත්‍රයේ ඉන්න ප්‍රාමාණික බුද්ධිමතුන්, විශේෂඥයන් එක්ක සාකච්ඡා කරමින් රට නිවැරදි දිශාවකට ගෙනියන්න විසඳුම් හොයනවා වෙනුවට පාලකයන් හැමතිස්සෙම කළේ ඒ දත්තත් විකෘති කරමින් මේ ප්‍රශ්න, ප්‍රධාන ආර්ථික ප්‍රශ්න යටගසමින් මෙය හැංගවීම. හැබැයි අපි ජාතික ජනබලවේගයේ විදියට හැකි සෑම අවස්ථාවකදීම උත්සාහ කළා ඒ යථාර්ථය පෙන්눔 කරන්න. ඒ නිසා එහෙම වුණොත් විතරයි අපිට දැන් සමාජයේ කතාවක් නිර්මාණය වෙනවා. මේ අපේ රට අර්බුදයෙන් ගොඩ ගන්න නම් සාමූහික ප්‍රයත්නයකට යන්නට ඕනේ. එකට එකතු වෙලා පුදු අරමුණක් වෙනුවෙන්, මහජන ඇල්ම වෙනුවෙන්, රටේ සංවර්ධනය වෙනුවෙන් එක තැනකට යන්නට ඕන කියලා. ඒ නිසාවිම තමයි අපි ජාතික ජනබලවේගයේ ආර්ථික කවුන්සිලය පිහිටවන්නේ. මේ ආර්ථික කවුන්සිලයට සම්බන්ධ වෙනවා ඒ ශාස්ත්‍ර සම්බන්ධයෙන් ප්‍රාමාණික දැනුම තියෙන බුද්ධිමතුන්. අද අවස්ථාවට සම්බන්ධ වෙනවා ඒ අනුව මම අනිල් ජයන්ත ප්‍රනාන්දු, ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ කළමනාකරණ අධ්‍යයන හා වාණිජ්‍ය විද්‍යාංශයේ මහාචාර්යවරයෙක් විදිහට වැඩ කටයුතු කරනවා. ඒ වගේම මම වරලත් ගණක අධිකාරිය ආයතනයේ සහ CMA ආයතනයේ ආශ්‍රය යාවජීව සමාජිකයෙක් විදිහටත් වැඩ කටයුතු කරනවා. එතකම අපේ අද මාධ්‍ය සාකච්ඡාවට සම්බන්ධ වෙනවා පාර්ලිමේන්තු මන්ත්‍රී සුනිල් හඳුනෙත්නි මහත්මයා. ඔහු අපේ ආර්ථික කවුන්සිලේ සමාජිකයෙකුට අමතරව ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ කළමනාකරණ ශාස්ත්‍රයේ සම්බන්ධ විද්‍යාර්ථියෙක්. ඒ වගේම ඔහු හිටපු කෝප් කමිටුවේ හිටපු සභාපතිවරයා. ඔහු කරපු කාර්යභාරයකුත් සහ අවබෝධයක්ත් අපිට විශේෂ කාරණා එළියට ගන්නට පුළුවන්. ඊළඟට අපිට සම්බන්ධ වෙනවා මහාචාර්ය ජනක් කුමාරසිංහ. ඔහු ව්‍යාපාර ආර්ථික විද්‍යාන අධ්‍යයනයන්සේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ අංශ ප්‍රධාන විදියට වැඩ කටයුතු කරනවා ආර්ථික සභාවේ සමාජිකයෙකුට අමතරව. ඒත් එක්කම ශාන්ත ජයරත්න මහත්මයා සම්බන්ධ වෙනවා. ඔහු එංගලන්තයේ SL University of Reading කියන ආයතනයේ විශ්වවිද්‍යාලයේ University of Reading කියන ආයතනයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්යවරයෙක් විදිහට කටයුතු කරනවා. එතකොට මම මූලිකව සඳහන් කළේ අපේ අරමුණ අනුව මහජනතාවට ආර්ථිකය පිළිබඳ යම් ගවේෂණාත්මක විමර්ශනයන් ඉදිරිපත් කරමින් සමස්ත ආර්ථිකය පිළිබඳව ඒ අනුව කලින් කලට පැන නැගින ප්‍රශ්න පිළිබඳව තොරතුරු සහිතව විද්‍යාත්මකව මේ කරුණු ඉදිරිපත් කිරීමත් ඒ විශ්ලේෂණයේ මත පැන නගින තත්වයන් හමුවේ ඇත්තටම අපේ රටේ ආර්ථිකයේ සංවර්ධනය කරගෙන, මොකද අපි දන්නවා අපිට තියෙන සීමා සහිත සම්පත් ප්‍රමාණයක්, ඒවා නිසි පරිදි කළමනාකරණය කරලා පොදු අවශ්‍යතාවයන් වෙනුවෙන්, පබ්ලික් ඉන්ට්‍රස්ට් එක වෙනුවෙන් මේ මෙහෙවීම සඳහා මහජනතාව නිරන්තරයෙන් දැනුවත් කිරීමේ ක්‍රියාවලියක් සිද්ධ කරන්න තමයි අපි යෝජනා කරලා තියෙන්නේ අපේ ප්‍රධාන අරමුණ. ඒ අනුව අද අපි තෝරාගත්තු කාරණා කිහිපයක් පමණක් සාකච්ඡා කරනවා. ඇත්තටම කතා කළ යුතු කාරණා විශාල ප්‍රමාණයක් තියෙනවා. එයින් තෝරාගත් කිහිපයක් ෂණිකව අවධානයට යොමු විය යුතු සහ සමාජයේ කතා කරන, ඒ වගේම මේ මොහොත වෙන විටත් ආණ්ඩුව
මේ පොදුවේ මේ ප්‍රශ්නේ විසඳනවා වෙනුවට තමුන්ගේ අරමුණ බවට පත් වෙලා තියෙන්නේත් බලය කොහොමද පවත්වාගෙන යන්නේ කියන කාරණේ පමණමයි මේ ආර්ථික අර්බුදයෙන් පැන නැගිලා තියෙන භයංකාරකම මේ මගින් මහජනතාවගේ ජීවිතයට එල්ල වෙන්න තියෙන ගැටලුව පිළිබඳව සාකච්ඡා කරන්නේ නැහැ. ඒක මග හැරිලා යනවා. ඒ අවශේෂ කාරණයක් බවට පත් වෙලා තියෙනවා. අපි කවුරුත් දන්නවා. දැන් මේ මොහොත වෙනකොට ආර්ථික අර්බුදයට මේ ආණ්ඩුව වග කියන්න ඕන බව ඇත්ත. ඒ ආර්ථික අර්බුදයේ විසින් නිර්මාණය කරලා අපිට කාටවත් බැහැර වෙන්න බැරි මග හැරලා යන්න බැරි තත්වයක් නිර්මාණය වෙලා තියෙනවා. ඒක තමයි මේ අපිට හිමිලා තියෙන ණය බර. ඒ විශාල ණය ප්‍රමාණයක්. ඒක තිරසාර නැහැ, පවත්වාගෙන යන්න බෑ. ඒවට හේතු කාරණා වංචා දුෂ්ණ අපි වෙනම ගන්න වෙනවා. නමුත් මේ අපි ගන්නේ තාක්ෂණික කාරණයක් විදිහට මේ ණය බර දරන්න බෑ. එහෙමනම් ඒිනුත් තියෙන විදේශීය ණය පංගුව ගත්තාම අපිට ප්‍රමාණවත් විදේශීය සංචිත ප්‍රමාණයක් නැහැ. කියන්නේ adequate foreign reserves නැහැ. ඒ නිසා මේ අර්බුදය විසඳන්න ඕනේ. එන සමාජයේ සාකච්ඡාවක් පැන නැගලා තියෙනවා ණය ප්‍රතිව්‍යුහගතකරණය කිරීමේ අවශ්‍යතාවය. ඇත්තටම ඔව් ඒ කල යුතුයි. කවුරුන් ආණ්ඩු බලය හෙවුවත් ඔබවන්න බලන් හිටියත් මේ ප්‍රතිව්‍යුහගතකරණයකට යන්නට වෙනවා. ඒ ප්‍රතිව්‍යුහගතකරණයේදී කියන්නේ අපේ රටේ සියලු ආර්ථික ප්‍රශ්න විසඳෙනවා කියලා. ඒ සියල්ල කරලා රට සංවර්ධනයට යනවා කියන එක. නමුත් මූලික අඩිතාරමක් දමා ගන්න, හුස්ම ගන්න නම් ඒ ප්‍රතිව්‍යුහගතකරණයකට යන්න වෙනවා. ඒ සාකච්ඡාව තියෙනවා. ඒ සාකච්ඡාවට IMF එක ජාත්‍යන්තර මූල්‍ය අරමුදල මැදිහත් වෙලා තියෙනවා. එහි සැබෑ තත්ත්වය මොකක්ද? එය මේ ආණ්ඩුව කළමනාකරණය කරයිද? එමගින් රටේ ජනතාවට සහ ආර්ථිකයට ඇති වෙන බලපෑම මොකක්ද කියලා අදහසක් ඉදිරිපත් කරන්න කැමති. පළමුවෙන්ම කියන්න ඕනේ IMF වැනි ආයතනයක් අපි එහි සමාජික රටක් 1959. ඒ නිසා අපිට අනිවාර්යෙන් මේ සමාජිකයෙක් වශයෙන් ලැබෙන්නට ඕන වරප්‍රසාද, එයින් ලබා ගන්නට ඕන උපදෙස්, ඒ කටයුතු කිරීම කරන්නට ඕනේ. ඒක සිදු කළ යුතු කාරණයක්. ඒ වගේ මේ ප්‍රධාන අරමුණ තමයි IMF එකේ රටක් ගෙවුම් ශේෂ තුලන අර්බුදයකට යනවා නම් balance of payment crisis එකකට යනකොට අනිවාර්යයෙන්ම සමාජික රට ඒ බේරා ගැනීමට උපදෙස් දෙන්න වෙනවා. ඒතර මේ මොහොතේදී ක්‍රමිකව අපේ බාහිරාංශයේ external sector එකේ මේ ගැටලුව නිසා ගෙවුම් ශේෂ අර්බුදයකට තල්ලු වෙමින් යාමට සිද්ධ වෙන්න ඉඩ තියෙනවා. බංකොලොත් වීමේ අනතුර තියෙනවා. ඒ නිසාම ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සඳහා මැදිහත් වෙලා මේ සාකච්ඡා කිරීම ප්‍රතිව්‍යුහගත කිරීමට සාකච්ඡා කිරීම හොඳයි. හැබැයි මෙතෙන්දී අපි මිත්‍යාවකට නොයා යුතු විශේෂයෙන්ම මේ රටේ ඉන්න බුද්ධිමතුන් අපේ රට සංවර්ධනය කිරීමේ සැලැස්මවත් ඉදිරි ගමන් මාර්ගවත් IMF එකෙන් එන්නේ නැහැ. ඒක ඕලං පසුගිය දවස්වල කරපු සාකච්ඡාවලින් තාම පැහැදිලි. ඒක ඒගොල්ලන්ගේ කාර්යභාරයකුත් නෙමෙයි. අපි වරදවලා තේරුම් ගන්නත් එපා. අපේ රට දියුණු කිරීමේ හෝ ගෙනියන දිශානතියේ සැලසුම හැදිය යුත්තේම අපි. හැබැයි අද වෙනකොට ඒ සැලසුම් සකස් කිරීමත් අපිට පේන්නේ නැහැ. පසුගියදා මේ සාකච්ඡාවල යම් යම් ප්‍රගතීන් ලැබුණා. ඒකම අපි වෙනුවෙන් මැදිහත් වෙලා ඉන්න අතරමැදියන් විදියට ඒ නීති අංශයේ සහ මූල්‍ය අංශයේ සම්බන්ධයෙන් මැදිහත් වෙලා ඉන්නවා ක්ලිෆර්ඩ් චාන්ස් කියන ජාත්‍යන්තර ආයතනයේ සහ ලසාඩ් කියන මූල්‍ය ආයතනයේ ක්ලිෆර්ඩ් චාන්ස් මැදිහත් වෙලා කරන ලද අර ස්ටේක් හෝල්ඩර් සාකච්ඡාවකුත් පසුගිය දවස්වලදී එලි දක්වන්නට ලැබුණා. එහිදී මතුවෙච්ච කාරණා අතර ප්‍රධාන කීපයක් මම එලි දක්වන්න කැමති. එකක් තමයි අර මූලික අපි ඒකට කියන ප්‍රයිමරි බැලන්ස් එක කියන්නේ රාජ්‍ය මූල්‍යකරණේ ආණ්ඩුවේ ආදායම සහ වියදම අතර කතාවේදී ප්‍රාථමික ශේෂය එය ධන 2.3 දක්වා 2025ට ගෙනියන්න පුළුවන් කියලා ආණ්ඩුව කියනවා. එතෙන්දී ඇත්තටම සාකච්ඡා තොරතුරු එළියට ගත්තාම අපිට පේනවා ඒක ලේසි වැඩක් නෙමෙයි. ඒක ඒ කරොත් විතරයි ජාත්‍යන්තර මූල්‍ය අරමුදල කියන ණය තිරසාර බවකට යන්නට ඕනේ. debt sustainability එකකට යන්න. debt sustainability කියන්නේ අපිට ගෙවන්න තියෙන ණය ප්‍රමාණය දරා ගන්න පුළුවන් වෙන්න ඕනේ. මේ තියෙන තත්වයන් යටතේදී ඒ රටවල වෙනස් වෙනවා. දැන් ජපානය වගේ ගත්තාම 250ක් ණය බර. ඒක සස්ටේනබල් ඒත් ගෙවන්න පුළුවන්. මේ ප්‍රමාණය නෙමෙයි කියන්නේ. හැබැයි අපේ තියෙන තත්වයේ ප්‍රමාණවත් ණය ඉපීම් නැති ආදායම ඉපීම් නැති නිසා අපේ සස්ටේනබිලිටි ලෙවල් එක 100ට දලදේශීය නිෂ්පාදිතයෙන් 100කට වඩා අඩු වෙන්නට ඕනයි කියන තැන තියෙනවා. ඉතින් එහෙමනම් අපි ප්‍රධාන වශයෙන් අවධානය යොමු කරන්න ඕනේ කොහොමද මේ debt sustainability plan එක හදන්නේ කියලා. හැබැයි තාමත් ආණ්ඩුව පැත්තෙන් ඒ කාරණය 2.3ට ධන ආගයට යන්නේ කොහොමද කියලා කියන්නේ නැහැ. හැබැයි මෙන්න මේව සැකයක් පැන නගිනවා අපිට. මොකක්ද මේ ප්‍රාථමික ශේෂය කියලා කියන්නේ ආණ්ඩුවේ වියදම් පොලිය හැර ආණ්ඩුවේ ආදායම් වලින් පොලිය හැර පොලිය ගෙවන්න තියෙන පොලිත් වියදමක්. එතකොට ආණ්ඩුවේ ආදායම් වලින් ගෙවන්න තියෙන පොලිය අයින් කරලා අනෙකුත් වියදම් අඩු කරාට පස්සේ
වෙනසක් තියෙනවා. අතිරික්තයක් තියෙනවා. ඒකට අපි කියනවා ප්‍රාථමික ශේෂයක් තියෙනවා කියලා. ඒ ශේෂය දල දේශීය නිෂ්පාදිතයෙන් 2.3ක් දක්වා ගේන්න කියලා. අපි බලමු දැනට තියෙන තත්ත්වය. 2021 තත්ත්වය මොකක්ද? ඒක ඍණ 6%ක්. ඒතර 2020 තිබුණේ ඍණ 4.6ක්. එතකොට දැන් අපි 2025 වෙනකොට තව අවුරුදු දෙකයි තියෙන්නේ. 23, 24, 25. දැන් කොහොමද එකපාරම 2.3ට යන්නේ? ඒතර මහ බැංකුවට අනුව නම් ඒගොල්ලෝ කියනවා 2023 දී ඍණ 0.8ක් පෙන්නනවා. 2024 දී අපි ධනාගයකට පරිවර්තනය වෙනවා. 2025 දී ওই ඉලක්කයට යනවා කියලා. හැබැයි ඒ ඉලක්කයට යන්න නම් පොලිය අයින් කරාට පස්සේ අපේ ආණ්ඩුවේ වියදම් අතර විශාල පංගුවක් දරනවා රාජ්‍ය අංශයේ වැටු වේතන. ඒ නිසා එය අවම කරගන්න උත්සාහයක නියැලෙනවා. එය අසාධාරණ විදියට මහ ජනතාව පීඩණයට පත් කරමින් අයකර කපා හැරීමේ ඉඩ කඩක් තියෙනවා. ඒක තමයි මේ නොකිය වෙන වෙන විදිහකට එන්නේ. වියදම් කපා හැරීම ඔය නාස්තිකාර වියදම් මේවා කියලා. ඇත්තටම සාමාන්‍ය ජනතාවගේ නාස්තිකාර වියදම් නෙවෙයි ඔය වියදම් ගොඩ ඇතුලේ වංචා දූෂණ නාස්තිය සියල්ලම තියෙනවා. එතකොට ඒ වියදම් අවම කරගන්නවා නම් කල යුතු වන්නේ මේ වංචා දූෂණ නාස්තිය මිසක්කා සාමාන්‍ය ජනතාවට ලැබෙන සොච්චම් වැටුපහෝ ඒ රැකියාව නෙමෙයි. ඒ අනතුර මහ ජනතාවට අපි පෙන්නනවා. මොකද වෙන විකල්පයක් නැහැ. 2.3 ඉලක්කයට යන්න නම් විචල්්‍ය දෙකයි තියෙන්නේ. ආදායම වැඩි කරගන්න ඕනේ වියදම කපන්න ඕනේ වියදම කැපීම. අනෙත් පැත්ත තමයි ආදායම වැඩි කරගන්න. මේ තියෙන ව්‍යුහය ඇතුලේ රටක් නිසින් ගමන් මාර්ගයට ගෙනියනවා නම් ආදායම වැඩි කරගන්නට ඕනේ ඒ රටේ ආර්ථිකය ප්‍රසාරණය කරලා නිෂ්පාදනය කරලා ආණ්ඩුවේ ආදායම ගවර්න්මන්ට් රෙවෙනියු කියලා කියන්නේ අලුතෙන් උපයන ආදායමක් නෙවෙයි රට ඇතුලේ උපයන ආදායම තමයි විතන් කරගන්නේ ආණ්ඩුවකට. එහෙනම් තියෙන සොච්චම් ජාතික ධනයෙන් වැඩිපුර උරා ගන්න ගියොත් ඇත්තටම පීඩනයටපත් වෙන්නේ මහ ජනතාව. ඒ නිසා ආණ්ඩුව සැලසුමක් මේ මොහොතේවත් ඉදිරිපත් කරන්නේ නැහැ කොහොමද ආර්ථිකය ප්‍රසාරණය කරන්න කියලා. අනතුර මොකක්ද? අනතුර තමයි අර කියන ඉලක්කයට යන්න උත්සාහ කරනවා. කුමක් සඳහාද? අන්න ආණ්ඩුවේ බේරීම සඳහා. මහ ජනතාවගේ බේරීම නෙමෙයි. හොඳට තේරුම් ගන්න. මේ අපි රට කියලා කියන එක තේරුම් ගන්න ඕනේ. ඒගොල්ලන් කතා කරන්නේ ආණ්ඩුව කතා කරන්නේ ආණ්ඩුවේ බේරීම. එහෙනම් විකල්ප දෙකක් එන්න පුළුවන්. එකක් තමයි තව ලේසියෙන් සහ ඉක්මනින් අය කරගන්න පුළුවන් බදු පිට බදු අනිවාර්යෙන්ම පැමිණෙනවා. ඒක පැමිණෙන්නේ බදු විදියටද උද්දමනයේ විදියටද වෙනත් සහන කපා දැමීමද ඔය කියන සාකච්ඡාව තමයි ඉදිරියේදී ගන්න තියෙන්නේ. එහෙනම් මේක ගැටලු සහිත තැන. මේක අපි දැනුවත් වුණොත් අනතුරු එන්න කලින් එනකොටම මැදිහත් වෙලා ඒවා පරාජය කරන්නට පුළුවන්. ඊළඟ එක තමයි ආදායම වැඩි කරගන්න తాවකාලිකව දිගු කාලින තිරසාර සැලැස්මක් නැති ඕනම ආණ්ඩුවකට පුළුවන් විනාශකාරී දේවල් කරන්න. ඒ නිසා ඔවුන් මේ මොහොතේ හොයාගෙන තියෙන ඊළඟ ලේසිම සාධකයේ තමයි අපි සතුව තියෙන ජාතික සම්පත් රාජ්‍ය සම්පත් සියල්ල විකිණීම. ඔන්න ඔය දෙක මේ මොහොතේ සාකච්ඡාවට බඳුන් වෙනවා. ඒකම IMF එකත් එක්ක සාකච්ඡාවේදී තියෙනවා මේ යුටිලිටිස් සම්බන්ධයෙන් දේවල් විශේෂයෙන්ම ඉන්ධන සහ විදුලිය. ඒගොල්ලන් කියනවා ඒක සැබෑ පිරිවැයට මහ ජනතාවට විකුණන්න කියලා. ඒකේ තර්කයක් තියෙනවා. අපිත් කියන්නේ යම් භාණ්ඩයක් වූ සේවාවක් එහි මිලට නිෂ්පාදන පිරිවැයක් තියෙනවා. ඒ අනුව විකුණන්න ඕන. හැබැයි එහි තියෙනවා ඒ මිලටම ගන්න බැරි යම් කොටසක් ඉන්නවා නම් ඔවුන්ට යම් සහනදායී ක්‍රමයකට යන්නත් ඕන. ඒ නිසාම IMF එකේ යෝජනාවේ එකක් තියෙනවා. වල්නරබල්ස්ලා මේකේ අනුව පීඩණයටපත් වෙන්න පුළුවන් කණ්ඩායමකටත් උදව්වක් කරන්න කියලා. හැබැයි අපි අවධාරණය කරන්න ඕනේ මහ ජනතාවට අපිට පෙන්නන මිල, ගෑස් මිල, ඉන්ධන මිල, විදුලිය මිල ඇත්තටම විදුලිය ඒකකයක්. ඉන්ධන ඒකකයක් ගෙනල්ලා නැත්නම් විකිණීම සඳහා හෝ නිෂ්පාදනය කිරීමට යන සැබෑ නිෂ්පාදන පිරිවැයද? අපි කවුරුත් දන්නවා ලංකාවේ තත්ත්වයක සැබෑ නිෂ්පාදන පිරිවැය නෙමෙයි. ඒ නිසාම තමයි CPC එක විශාල වශයෙන් පාඩු පෙන්නකොට ලංකා ඉන්දියන් ඔයිල් කම්පැනිය මේ අර්බුදකාරී පළවෙනි කාර්තුව මේ අවසාන වෙච්ච කාර්තුව 2022 කාර්තුවේදී රුපියල් බිලියන 10ක සුද්ධ ලාභයක් පෙන්නන්නේ. ඒ කියන්නේ වෙනත් ප්‍රශ්නයක් තියෙනවා. මේ අනතුර අපි ගාව තියෙනවා. ඒත් එක්කම අවධානය යොමු කරන්න කැමති මහ බැංකුවේ ස්වාධීනත්වය සහ මූල්‍ය ස්ථායීකරණය කිරීම සම්බන්ධයෙන් මැදිහත් වෙන්න ඕනේ. ඒක ඇත්ත. කියන්නේ මහ බැංකුවට ස්වාධීනත්වයක් දෙන්නුනේ වෘත්තීයමේ වැඩ කටයුතු කරන්න. හැබැයි ඒක කරන්න පුළුවන් වෙන්නේ ආණ්ඩුවට නිසි ෆිස්කල් ප්‍රතිපත්තියක් බදු ප්‍රතිපත්තියක් ඒ අදාළ ෆිස්කල් ඇඩ්ජස්ට්මන්ට් එක ඒ ගැළපීම සිද්ධ කරන්න අරමුණු සහිතව කරන්න ඕනේ. ඒක අරමුණක පිටලා මේ රට ගොඩ ගැනීම සඳහා. හැබැයි ආණ්ඩුවේ බලය ගොඩ ගැනීම සඳහා ෆිස්කල් ප්‍රතිපත්තිය සකස් කරමින් අනිත් පැත්තේ මූල්‍ය ප්‍රතිපත්තිය මොනිටරි පොලිසි එක බිල්ලට දීමක් මේ තියෙන්නේ. දැන් අපිට පේනවා මේක අර යා දෙක නොරත රත වගේ ගැටුමකට ඉදිරියේදී යන්න පුළුවන්. මහ බැංකුව පැත්තෙන් අද තියෙන තත්ත්වයේ විශේෂයෙන් විශාල උද්දමනයක් තියෙනවා. මූල්‍ය ප්‍රසාරණය වෙලා තියෙනවා. ඒක ඇතුළට ගන්නට ඕනේ. ඒ නිසා මහ බැංකුව යම් යම් උපක්‍රම අනුගමනය කරාට ඒකට නිසි සහයෝගය සහ මඟ පෙන්වීම ආණ්ඩුව පැත්තෙන් එන්නේ නැහැ. ඒගොල්ලන් වෙන ගමන කියන්නේ මේ ගැටුම නිර්මාණය වෙන්න පුළුවන්. ඒ නිසා
අපි දන්නේ නැහැ ඉදිරියේදී මොනවද වෙන්නේ කියලා අපි දැනුවත් කරන්නම්. ඊළඟට අවසාන වශයෙන් මම තව කාරණා කීපයක් තියෙනවා අවධාරණය යොමු කරන්න විශේෂම කාරණයක් තියෙනවා. ඒක තමයි මේ වෙනකොටත් අපි IMF එකෙන් ලබාගත්තු මේ වගේ පහසුකම් 16 වතාවක් ලබාගෙන තියෙනවා. එතකොට මේ හැම එකකදීම කරේ මේ extended fund facility විස්තීර්ණ අරමුදල් පහසුකම තමයි අපිට ලබා දුන්නේ. ඒ දීලා තියෙන්නේ ගෙවුම් සෙස් තුලනේ යම් යම් පහසුකම් මේ 16 වතාවෙදිම යම් යම් පුංචි ප්‍රමාණ ගත්තා. විශේෂ 1960 ගණන් වල ඉඳලා. කො අපේ රට සංවර්ධනය වෙලා රට නිසි මාර්ගයට ගිහිල්ලා නැහැ. හැබැයි මේ වතාවේ ලැබෙන ප්‍රමාණය ඩොලර් බිලියන 2.9ක් ඒක අවුරුදු 4කට ලැබෙන්නේ. එතකොට මේ අපි යන ගමන් මාර්ගයේ මත 2.9ක් ලැබුණොත් ඒ මග පෙන්වීම මත ආණ්ඩුව කළමනාකරණය කරගෙන නිසි පාරකද යනවද නැද්ද කියන එක වෙනම දෙයක්. හැබැයි IMF එකෙන් මේ 2.9 ලැබිලා සියලු ප්‍රශ්න විසඳෙනවා කියන මිත්‍යාවට නොයා යුතුයි. ඒ වගේම තව අපිට නොදන්න හැංගිච්ච කාරණයකුත් මම මතු කරන්න කැමතියි. මේ extended fund facility දෙනකොට ඒගොල්ලන් අය කිරීම කරනවා. මේවා නිකන් ලැබෙන ඒවා නෙමෙයි. හැබැයි මතු පිටින් ගත්තාම වෙළඳපොලේ විවෘත වෙළඳපොලේ තියෙන ණයවලට සාපේක්ෂව අඩු පොලියක් තමයි. හැබැයි ඒක ASCII තියෙන අපිට පෙනෙන්නේ නැති ගාස්තු. එකක් තමයි අපිට නිදහස් කරන 2.9 මිලියන 500ක් නම් දෙන්නේ පුංචි පොලි අනුපාතයක්. ඒකට තමයි අය කරගත්තු මුදලට ගහන පොලිය. දෙක තමයි කමිට්මන්ට් ෆී එකක් ගන්නවා. ඒ කමිට්මන්ට් ෆී එක කියන්නේ අපි හිතන්නකෝ IMF එක කියන විදියට වැඩ කටයුතු කරලා මිලියන 200ක් ලබන මාසේ මහ බැංකුව අපේක්ෂා කරනවා දෙසැම්බර් වෙනකොට ලැබෙයි කියලා 300 ගාණක්. ඒක ලැබුණට කමිට්මන්ට් ෆී එක ආය කරන්නේ අර එකඟ වෙච්ච 2.9 බිලියන. චූටි ප්‍රතිශතයක්. හැබැයි එතනින් පෙනෙනවා අපි අකාර්යක්ෂම නම් අපි නිසි ආකාරයට මේ වැඩේ කළමනාකරණය නොකරොත් අර 2.9 පුරොන්දු වෙච්ච එකට අය කරන්න සිද්ධ වෙනවා. ඒ වගේම තව සර්විස් ෆී එකක් තියෙනවා. මේකේ හැංගිච්ච ස්ට්‍රින්ග්ස් තියෙනවා. ඒකත් අපි සැලකිට භාජනය කරන්න ඕනේ. අපි පුංචි රිකන්සිලේෂන් එකක් කරා මේ සංසන්දනයක් කරලා බැලුවා 1900 විශේෂයෙන් 84 ඉඳලා IMF එකේ වෙබ්සයිට් එකේම තියෙනවා. අපිට දුන්නු පහසුකම් අපි ආපසු ගෙවපුවා. ඒ ගාස්තු අරන් බලපුවාම අපිට 84 ඉඳලා ඇත්තටම ලැබිලා තියෙන්නේ ඊට කලින් දත් එතන තිබුණේ නැහැ ඒක වෙනම තියෙන්නේ 84 ඉඳලා මේ වෙනකන් තියෙන්නේ ඩොලර් බිලියන 3.5ක විතර ප්‍රමාණයක්. අපි ගෙවපු ප්‍රමාණයයි දැනට ගෙවන්න තියෙන ප්‍රමාණයයි පොලියයි අරන් බලපුවම ඇත්තටම අපි ඩොලර් බිලියනකට ආසන්න ප්‍රමාණයක් මේ පොලිය සහ ගාස්තු විදිහට ගෙවලක් තියෙනවා. තුනක් ගන්නකොට එකත් සැලකිල්ලට භාජනය කරන්න ඕනේ. ඒ වගේම තමයි IMF එක මෙහිදී අවධාරණය යොමු කරනවා මේ මොහොතේදී අපේ රටේ තියෙන දේශපාලන තත්ත්වය සහ අත්දැකීම් සැලකිල්ලට භාජනය කරලා වෙන්න ඇති වැඩපිළිවෙලක් සකස් කරන්න අනිවාර්යෙන්ම මේ කියන්නේ දූෂණය අවම කරන්න ඒක අයින් කරන්න. මොකද දූෂණය අයින් නොකරන තත්වයකදී අපි කොච්චර මැදිහත් වුණත් ඉදිරිපත් වුණත් ඕගොල්ලන් සැලසුම් හැදුවත් මේ ණය තිරසාර බව පිළිබඳ සැලැස්ම තාම නැහැ ආණ්ඩුවේ. ඒ හැදුවත් මේක ඉදිරියට යන්න බෑ. ඒ නිසා අපි බලාගෙන ඉමු අපේ පැත්තේ විශ්ලේෂණයට අනුව මේ කරුණු පෙළගස්සලා ගත්තාම තියෙන තොරතුරු අනුව අපිට පේන්නේ නැහැ ආණ්ඩුව ඒක එකට එකතු කරගත්තු සින්ක්‍රොනයිස් කරලා අර සුසංයෝගයෙන් වැඩ කටයුතු කරන ගතියක් ඒ වෙනුවට බලය පවත්වා ගන්නවට යන්නේ. එහි අවසාන ප්‍රතිඵලයේ විදියට අපිට අත්පත් වෙන්න තියෙන්නේ මේ අර්බුදයෙන් ගොඩ යාම වෙනුවට අතිවිශාල මහ ජනතාවට තව අර්බුදයකට ගමන් කිරීම. ඒ නිසා අපි යෝජනා කරනවා මහ ජනතාවට මේ පිළිබඳව අවදියෙන් ඉන්න අපගේ කණ්ඩායමේ අනිත් සමාජිකයන් මේ පිළිබඳව තව අදහස් ඉදිරිපත් කරાવી. අපි නිරන්තරයෙන් ඔබව දැනුවත් කරනවා. ඒත් එක්කම අපි යෝජනා කරනවා අපි අදාළුතෙන් පිහිටුවා ගත්තා වූ ජාතික ජන බලවේගයේ ආර්ථික සභාවත් එක්ක සමීප වෙන්න සම්බන්ධ වෙන්න තොරතුරු ඉදිරිපත් කරන්න අපිට අදහස් දෙන්න අපේ ප්‍රධාන අරමුණ අපිට ඇත්තටම ආවේනික දේශපාලන අරමුණක් තියෙන එක මහ ජනතාවගේ සුබසිද්ධිය වෙනුවෙන් රටේ සුබසිද්ධිය වෙනුවෙන් පොදු දේශපාලන අරමුණක්. හැබැයි මේ සභාවෙන් අපි ඉදිරිපත් කරන්න උත්සාහ කරන්නේ උදෙක්ම පළමු කොටම මේ තියෙන ආර්ථික යථාර්ථය පැහැදිලි කිරීම, විමර්ශනය කිරීම, විශ්ලේෂණය කිරීම සහ ඒ මහ ජනතාවට ඉදිරිපත් කිරීමෙන් හොඳ සංවාදයක් ලංකාවේ හදාගන්න. මොකද අද වෙනකොට ඒ හොඳ සංවාදයේ වෙනුවට සාකච්ඡා කරන්න ඉතාමත්ම අවශේෂ කාරණා. තමයි මට පළමු කොටම අදහස් දක්වන්න තියෙන්නේ. බොහොමත්ම ස්තුතියි. අපේ අනිකුත් සමාජිකයන් ඊළඟට මහාචාර්ය ජනක් කුමාරසිංහ අදහස් ඉදිරිපත් කරනවා. බොහොම ස්තුතියි. සුබ උදෑසනක්. මම මහාචාර්ය ජනක් කුමාරසිංහ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ව්‍යාපාර ආර්ථික විද්‍යා අධ්‍යයන අංශයේ අංශාධිපති හැටියට දැනට කටයුතු කරනවා. මේ
ආර්ථික කවුන්සිලයට මම එකතු වෙන්නේ ඇත්තටම නිදහස් අධ්‍යාපනයෙන් අධ්‍යාපනය ලැබපු අපිට වගකීමක් තියෙනවා. රටේ ජනතාව හා සම්බන්ධ දෛනික ගැටලු වගේම සමස්ත ආර්ථිකයේ ඇතිවෙන ගැටලුවලදී ඒ සම්බන්ධයෙන් පර්යේෂණ කරන්න, ඒ සම්බන්ධයෙන් ජනතාව දැනුවත් කිරීම උදෙසා වැඩමුළු කරන්න, සාකච්ඡා සම්මන්ත්‍රණ කරන්න, අප පර්යේෂණ වලින් සොයා ගන්නා කටයුතු ඒ දත්ත ඒ නිගමන ජනතාව හමුවේ තබන්න. ඉතින් ඒ සඳහා අපට මේ ආර්ථික කවුන්සිලය හරහා අවස්ථාව ලැබෙනවා. ඉතින් ඒ ඔස්සේ විශේෂයෙන්ම මෙහිදී අපි බලාපොරොත්තු වෙන්නේ මේ රටේ දෛනික ආර්ථිකය වගේම රටේ සමස්ත ආර්ථිකයේ ගමන් මඟ මොන වගේද වෙන්නේ කියලා අප කරන පර්යේෂණ ඒ සම්මන්ත්‍රණ ඔස්සේ අප සොයා ගන්නා කරුණු පිළිබඳව නිරන්තර ජනතාව දැනුවත් කරන්න. මාර පෙර කිව්වා වගේ අපේ වගකීම. මම කැමති ආරාධනා කරන්න මේක සවන් දෙන මේ ආර්ථිකය ගැන පර්යේෂණ කරන, මේ ආර්ථිකය ගැන අදහස් දක්වන, මේ ආර්ථිකය ගැන වැඩමුළු කරන සියලු දෙනාට එන්න අපිත් එක්ක එකතු වන්න මේ ආර්ථිකය පිළිබඳව පර්යේෂණ කරමු. අපි නිගමන වලට යන් අපි දැනුවත් කරමු. අපි රජයට උනත් අපි අවශ්‍ය අවස්ථාවල ඒ අවශ්‍ය දත්ත නිගමන ලබා දීලා අපි මේ ආර්ථිකයෙන් මේ පවත්නා තත්ත්වයෙන් යම්තම් හරි උඩට ගන්න පුළුවන්ද කියලා අපි සොයා බලමු. ඒ සඳහා වෙහෙසෙන, ඒ සඳහා උනන්දුවක් දක්වන සියලු දෙනාට මුලින්ම මම ආරාධනා කරන්න කැමතියි. මහාචාර්ය අනිල් සඳහන් කරපු කාරණා කීපයකින් මම මගේ අදහස් දැක්වීම කරන්න සූදානම්. මුලින්ම ඔහු කතා කළා අර IMF එකේ අපි යම් සහනයක් බලාපොරොත්තු වෙනවා නම් අපි මූලිකව ආර්ථිකය ඉටු කරගත යුතු කාරණා කීපයක් ගැන ඔහු සඳහන් කරා. එදී ප්‍රධාන වශයෙන්ම ඔහු කතා කරා ප්‍රාථමික ගිණුමේ ධනාත්මක ශේෂයක් ඇති කර ගැනීම. ඒතර එහිදී ප්‍රධානම කරුණු දෙකක් ප්‍රාථමික ගිණුමේ ධනාත්මක ශේෂයක් ඇති කර ගන්න නම් අනිවාර්යයෙන්ම අපිට එහි ආදායම වැඩි කර ගන්න වෙනවා, වියදම අඩු කර ගන්න වෙනවා. මොකද දැනට තියෙන්නේ ඍණ 6ක වගේ ශේෂයක් නිසා. ඒතර ඒදී ඔහු ප්‍රකාශ කළා අනිවාර්යයෙන්ම ආදායම් වැඩි කර ගන්න අපි දන්න ඕනම රටක ප්‍රධානම මූලාශ්‍රය තමයි රාජ්‍ය ආදායම් ලබන බදු වක්‍ර හෝ ඍජු. දැනටත් අපි විශාල බදු ප්‍රතිශතයක් සහිත රටක්. සාමාන්‍ය වශයෙන් දැනට සාමාන්‍ය පුද්ගලයෙක් තමුන්ගේ ආදායමින් 40% වගේ බදු ගෙවන රටක්. ඒතර අනිවාර්යයෙන්ම මේ බදු ප්‍රතිශතය වැඩි කරගන්න යාමේදී ආර්ථිකයේ අනිකුත් සාර්ථක විචල්යන් වලට සිදුවෙන බලපෑමක් අපි අවධානය යොමු කරන්න ඕනේ. මොකද මේ ආර්ථිකයක් මෙහෙවද්දී රටක වෙනත් දෙයක් වගේ නෙමෙයි. ආර්ථිකයේ සියලු විචල්යන් එකිනෙක හා සම්බන්ධයි. අපි කියනවා ආර්ථිකයේ සාරාර්ථික විචල්යන්. නැත්නම් අපි කියනවා මැක්‍රෝ ඉකොනොමික් වේරියබල්. මේවා එකිනෙක හා සම්බන්ධයි. උදාහරණයක් වශයෙන් ණය පොලි අනුපාතය, එහෙම නැත්නම් උද්දමනය, එහෙම නැත්නම් විදේශ විනිමය අනුපාතය, විරැකියා අනුපාතය, මේ සියල්ල එකිනෙක හා සම්බන්ධයි. මේ එක් විචල්යකට සිදු කරන කම්පනය හෝ බලපෑම හෝ වෙනස් කිරීම ආර්ථිකයේ අනිකුත් විචල්යන් වලට අනිවාර්යෙන් බලපානවා. ඒ විචල්යක් වෙන් කරලා අරගෙන අපිට ආර්ථිකයක කටයුතු කරන්න බෑ. දැන් මේ බදු වැඩි කිරීම උත්සාහ කරොත් අනිවාර්යෙන්ම එය රටේ සමස්ත ජනතාවගේ ජන ජීවිතයට ඍජුව බලපානවා. සමස්ත ජනතාවට වගේම මේ වෙද්දී ආර්ථිකය අපි බැලුවොත් මේ පොලි අනුපාතිකය වැඩි කිරීම තුලින් අපි දන්නවා ආර්ථිකයට යම් කම්පනයක් ඇති කරලා උද්දමන පාලනයකට උත්සාහ කරා. මොකද අපි අර ණය ස්ථායීකරණයකට යා යුතු වෙන නිසා මහ බැංකුව සිදු කරා. ඒක මූලික වශයෙන් මා හිතන්නේ කළ යුතු පියවරක්ක තිබුණා. අපි කියනවා ඒකට ආර්ථිකයේ කම්පනයක් ඇති කරනවා. හැබැයි මේ කම්පනය විසින් දැන් ආර්ථිකය ඇති කරලා තියෙන කම්පනය විසින් සිදු වෙලා තියෙන තවත් විචල්්‍ය වලට සිදු වෙලා තියෙන බලපෑමක් තියෙනවා. ඒ ප්‍රධාන බලපෑම තමයි ව්‍යාපාර කරන කෙනෙක් ඉන්නවා නම් අපි දන්නවා බොහෝ ව්‍යාපාරවල ප්‍රාග්ධන සම්පාදනය සිදු වෙන්නේ රටේ මූල්‍ය පද්ධතිය හරහා. ඒතර මේ ප්‍රාග්ධන සම්පාදනය උන් සිදු කරද්දී ප්‍රාග්ධනය රටේ මූල්‍ය පද්ධතිය හරහා ලබා ගද්දී ඒ සඳහා පිරිවැයක් උන්ට දරන්න වෙනවා.
අපි දන්නවා සාමාන්‍යයෙන් සංවර්ධනය වෙමින් පවතින අපේ වගේ රටක ව්‍යාපාරයක ලැබෙන රිටර්න් ඔන් ඉන්වෙස්ට්මන්ට් එක නැත්නම් ප්‍රතිලාභ සාමාන්‍යයෙන් බොහොම ස්ථාවර ව්‍යාපාරයක් පැවතුනත් ඒ ප්‍රතිලාභය නැත්නම් අර තමුන්ගේ ආදායම් වියදම් වෙන් කරගත්තට පස්සේ ගලපා ගත්තට පස්සේ අපි කතා කරන්නේ ලාභය කියලා ප්‍රොෆිට් එක. ඒ ප්‍රොෆිට් එක සාමාන්‍යයෙන් යොදන පිරිවැයෙන් 10%ත් 15ත් අතර ප්‍රමාණයක් තමයි තියෙන්නේ. හැබැයි අද වෙද්දී ඔබ දන්නවා පොලි අනුපාතිකය මෙන්න මේ අපේ ආර්ථිකය තුළ මුල්ල සම්පාද මාර්ගවලින් අපි ලබා ගන්න ප්‍රාග්ධන සම්පාදනය සඳහා යොමු වුණාම ඒ පොලි අනුපාතිකය 25% 28% දක්වා ඉහළ ගිහින් තියෙනවා. ඒතර පැහැදිලිව පේනවා රටේ ස්ථාවර ව්‍යාපාරයක් සිදු කරගෙන යන කෙනෙක්ට උනත් මුල්‍ය පද්ධතියෙන් ප්‍රාග්ධනය ලබාගෙන ඔහුගේ ලැබෙන රිටර්න් ඔන් ඉන්වෙස්ට්මන්ට් එක නැත්නම් ආදායම ප්‍රමාණවත් වෙන්නේ ඔහුගේ ප්‍රාග්ධන සම්පාදනය සඳහා ඔහු කරපු වියදම පියවා ගන්නත්. ඒ නිසා සිදු වෙලා තියෙන ප්‍රධානම දෙයක් තමයි අපේ ආර්ථිකය මේ වෙද්දී අර ව්‍යාපාර විශාල වශයෙන් අස්ථාවර තත්ත්වයක තියෙන්නේ සුළු හා මධ්‍ය පරිමාණ විතරක් නෙමෙයි මහා පරිමාණ ව්‍යාපාර පවා. ඒ වගේම මේක ආර්ථිකයට තවත් ෂොක්යක් ඇති කරලා තියෙනවා. අලුතෙන් ව්‍යාපාරයක් පටන් ගන්න ඉන්න කෙනෙක්ට දෙපාරක් හිතන්න වෙනවා තමුන්ගේ ප්‍රාග්ධන සම්පාදනය සිදු කරගෙන නව ව්‍යාපාර වලට ගිහිල්ලා තමුන්ගේ පිරියය ආවරණය කරගෙන ප්‍රතිලාභයක් ලබා ගන්න පුළුවන්ද කියලා. ඒ නිසා සිදුවෙන දේ තමයි ආර්ථිකය හැකිලෙන්න පටන් අරන් තියෙනවා. ඒ නිසා ලෝක බැංකුව මේ වෙද්දී ලංකා ආර්ථිකය ගැන සිදු කරන ප්‍රකාශ වලින් පේනවා ඉදිරි වසර තුල ලංකා ආර්ථිකය ඩොලර් බිලියන 10කින් 11කින් විතර හැකිලෙන්න පුළුවන්. ඒ කියන්නේ අපේ ආර්ථිකය මේ දැන් පවත්න අගාධයට තල්ලු වෙමින් යන එක ප්‍රතිඵලයක් ලෙස ඉදිරියේදී අපේ ආර්ථිකය 2023 වර්ෂයේදී වගේ 2011 දී පැවති තත්ත්වයට අපේ ආර්ථිකය ගමන් කරන්න පුළුවන්. ඒ නිසා එතකොට මම මේ කතාව සම්බන්ධ කරන්නේ එතකොට අර අපේ මහාචාර්ය අනිල් සඳහන් කරපු අර බදු වැඩි කරගන්න යන්නේ කොහොමද? එතකොට බදු වැඩි කරගන්නට යෑම තුළ මේ ආර්ථිකයේ හැකිලෙන වේගය තව තවත් හැකිලෙලා අර ව්‍යාපාර පද්ධතිය තුළ දැන් කොහොම හරි රැඳිලා ඉන්න ව්‍යාපාර ටිකටත් විශාල තර්ජනයක් ඇති වෙන්න පුළුවන්. ඒ තර්ජනය මම කියවනේ අර මැක්‍රෝ ඉකොනොමික් වේරියබල් වල එකිනෙකට සම්බන්ධයක් තියෙනවා කියලා. ඒතර මේ තර්ජනය තුළ අර දැනට ව්‍යාපාර කරගෙන ඉන්න පිරිස ඔවුන් ලබාගත් ණය සහ පොලි ගෙවීම් පිළිබඳව ඔවුන්ට ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. අපි දන්නවා එක අතකින් IMF එක ණය ප්‍රතිසංස්කරණයකට යන්න කියනවා. ඒතර ඒ ණය ප්‍රතිසංස්කරණයට යෑම සහ ඒ වගේම දැනට පොලි සහ ණය වාරික ගෙවිය යුතු ආයතනවල ඒ ගෙවීම් සහ වාරික ගෙවා ගැනීමට නොහැකි තැනකට ආර්ථිකය ඇද වැටෙන්න පුළුවන්. එහෙම වුණාම සිදුවෙන ප්‍රධානම දේ තමයි ආර්ථිකයක ප්‍රධාන මර්මස්ථානයක් නැත්නම් ආර්ථිකයක් ගොඩ ගැනීම ආර්ථිකයක් ඉදිරියට තල්ලු කිරීමේ ප්‍රධාන මර්මස්ථානයක් රටේ මුල්‍ය පද්ධතිය මුල්‍ය සම්පාදනය කරන බැංකු සහ අනිකුත් ඒ මුල්‍ය පද්ධතියට සම්බන්ධ ආයතන විශාල අවදානමකට යන්න පුළුවන්. ඒ නිසා ඊටමත් ප්‍රවේශමේ මේ අවස්ථාවේ ඒ අවදානම කළමනාකරණය කරගන්න මා හිතන්නේ වර්තමාන රජයේ අවධානය යොමු කරගත යුතුයි. එහෙම නැත්නම් අපේ මුල්‍ය පද්ධතිය දැඩි අවදානමකට ලක් වෙන්න පුළුවන්. එහෙම සිදු වුණොත් ඒක ආර්ථිකයට ඔරොත්තු නොදෙන නැවත නිවැරදි කරගත නොහැකි තත්ත්වයක් බවට පත් වේවි. දෙවනි කාරණය තමයි මේ තුල අපේ ආර්ථිකය දැන් මේ අගාධයට යමින් පවතින තුල තියෙන තවත් ප්‍රධාන ප්‍රශ්නයක් තමයි රටේ බලශක්තියට ඇතිලා තියෙන ප්‍රශ්නේ. දැන් අපි ආර්ථිකයක කතා කරන එක පැත්තක් තමයි අර මුල්‍ය සම්පාදන මාර්ග. ඒතර ඒවා අවදානමකට පත්වීමින් පවතින අවස්ථාවක බලශක්තියත් විශාල වශයෙන් අපිට මේ විද්‍ය ආර්ථිකයේ ප්‍රශ්න කරලා තියෙනවා. දැන් බලශක්තිය කියන එක රටේ ව්‍යාපාර වලට සහ දෛනික ජන ජීවිතයට අවශ්‍ය ප්‍රධානම ප්‍රශ්නයක්. අද වෙද්දී ඒ බලශක්තිය සැපීම අර්බුදයකට ලක් වෙලා තියෙනවා. ඒ නිසා මෙන්න මේ කාරණා දෙක තුල අපිට තවත් විශාල කාරණා ගණනාවක් ආර්ථිකය තුල කතා කරන්න පුළුවන්. මෙන්න මේ කාරණා දෙක තුල අපේ ආර්ථිකය විශාල අගාධයකට තව තවත් තල්ලු වෙමින් යනවා කියන එක අපි අවධාරණය කරන්න ඕනේ. ඒ සඳහා
නිසි පියවර අපි ඉතා ඉක්මනින්ම ගත යුතු වෙනවා. ප්‍රධාන වශයෙන්ම බලශක්ති සම්පාදනයේ ස්ථාවර බවක් අපි ආර්ථිකය තුළ ඇති කරගන්න ඕනේ. අර IMF කොන්දේසි ටික අපි සපුරන්න ඕන නම්. ඒ වගේම මතක තියාගන්න දැන් මේ සාකච්ඡාව තුළ කෙනෙක්ට හැඳෙන්න පුළුවන් අපි ඇයි මෙච්චර ණය ගන්නේ ණය කියන එක තාමත් මහා භයංකර විදිහක් කියලා. නෑ මේ ණයවල කිසිම ප්‍රශ්නයක් නැහැ. ණයවල තියෙන ප්‍රශ්නය තියෙන්නේ ණය ආයෝජනය කරලා ලබාගත්තු ප්‍රතිලාභ මොඩවල ප්‍රශ්නයක්. ණය අපි නිසි ලෙස කළමනාකරණය කරගෙන ආයෝජනය කරා නම් අද වෙද්දි ඔය ගත්තු ණයවල ප්‍රතිලාභ ලැබුණා නම් අපිට ණය ගෙවීම පිළිබඳ ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. අද ප්‍රශ්නය වෙලා තියෙන්නේ මෙන්න මේ ණයවල ප්‍රතිලාභ අපිට නිසි ලෙස ආර්ථිකයට ගැලපෙන්නේ නැති නිසා. නිසා ප්‍රධාන වශයෙන් මෙන්න මේ බලශක්තිය සහ මෙන්න මේ මුල්ල පද්ධතිය ආරක්ෂාව සම්බන්ධයෙන් අපි ඊටමත් ප්‍රවේශම්කාරී වැඩපිළිවෙලකට යතු වෙනවා. එහෙම නැත්නම් අපේ ආර්ථිකය අපි කියනවා ස්ටැග්ෆ්ලේෂන් නැත්නම් එකතැන පල්ලෙන ආර්ථිකයක් බවට පත් වුණොත් ඒක විශාල ප්‍රශ්නයක්. ඒ ගොඩ ගැනීම ලෙහෙසි වෙන්නේ නැහැ. මොකද අපි ආර්ථිකය මෙහෙම එකතැන පල් වෙමින් දඟලමින් හිටියට අපි වටා තියෙන ආර්ථික දිහා ඔබ අවධානය කරොත් වියට්නාමය, බංග්ලාදේශය, එහෙම නැත්නම් ඉන්දියාව මේ වටා තියෙන ආර්ථික අද වේගයෙන් අපි පසු කරමින් යනවා. මේක හරියට මැරතන් එකක් වගේ ආර්ථිකය. රට ඇතුලේ තියෙන විචල්්‍ය කළමනාකරණය කරගමින් අපේ ආර්ථිකය ඉස්සරහට ගත්තේ නැත්නම් අපි අවට තියෙන අපි බැඳිලා තියෙන මේ ලෝක ආර්ථිකය තුල බැඳිලා තියෙන අනිකුත් ආර්ථික අපි ප්‍රාස් කරමින් ඉස්සරහට යනවා. ඒ නිසා තාමත් වැදගත් අපේ ආර්ථිකය මේ අගාධයට යන එකට අඩකොටයක් තියලා තාමත් ඉක්මනින් නවත්තා ගැනීම. ඒ සඳහා ප්‍රධාන වශයෙන් මෙන්න මේ මුල්‍ය පද්ධතිය සහ බලශක්තිය ගැන අවධානය යොමු කර යුතුයි. මොකද අපි සාමාන්‍යයෙන් කියන ආර්ථිකයක engine of growth එහෙම නැත්නම් ආර්ථිකයක ප්‍රධාන එන්ජිම වෙන්නේ සුළු හා මධ්‍ය පරිමාණ අපේ කර්මාන්ත ටික. මෙන්න මේ කර්මාන්ත වලට තමයි දේශීය නිෂ්පාදන ජාත්‍යන්තර වශයෙන් ගෙනියන්න පුළුවන්. ඒ තුල තමයි විශාල සේවක පිරිසක් රැඳී සිටින්නේ. ඒතර මේ පද්ධති දෙක අස්ථාවර වුණොත් මේ පද්ධති දෙක තව දුරටත් බිඳ වැටෙන්න පටන් ගත්තොත් අපේ ආර්ථිකය මීටත් වඩා අඳුරු තැනකට තල්ලු වෙමින් යන්න පුළුවන්. ඒ නිසා තාමත් ඉක්මනින් මේ ප්‍රශ්න දෙක සම්බන්ධයෙන් අවධානය යොමු කළ යුතුයි. ඒවෙන් එන අර අපි කියනවා සිම්ටම්ස් එහෙම නැත්නම් සලකුණු එතරම් හොඳ නැහැ. අපි දන්නවා විරකියාව වේගයෙන් වැඩි වෙමින් යනවා. ඒ නිසා මේ අවස්ථාවේ සිදු කළ යුතු ප්‍රධානම දේ තමයි අපි ප්‍රමුඛ ස්ථානයේ දී යුතු දේවල්. සාමාන්‍යයෙන් මෙවැනි ආර්ථික අර්බුදයකදී ලෝකයේදී අනිකුත් රටවල් සිදු කරන ප්‍රධානම දේ තමයි මේ අවස්ථාවේ අපි ප්‍රමුඛ ස්ථානය දෙන්නේ මොනකටද කියන එක බලාගන්න එක. ඒ ප්‍රමුඛ ස්ථානයේ අනුපිළිවෙලවල් හදාගන්න අවශ්‍යයි කියන එක. ඒතර අර මහාචාර්ය අනිල් සඳහන් කළා වගේ මේදී ප්‍රධානම දේ තමයි රටේ දේශපාලන ස්ථාවරත්වය හදාගන්න. මොකද දේශපාලන ස්ථාවරත්වය සහ ආර්ථික ස්ථාවරත්වය කියන්නේ ගහට පොත්ත වගේ. දේශපාලන ස්ථාවරත්වයක් නැති තැනක ආර්ථික ස්ථායීතාවයක් ඇති වෙන්නේ නැහැ. ඒ නිසා මේ දෙක ඉතාමත් ඉක්මනින් දේශපාලන ස්ථාවරත්වයේ රටේ ආර්ථිකය තුල හදාගත යුතුයි. ආර්ථිකය ගොඩ ගන්න. ඊළඟට බලශක්තියේ අපි දන්නවා ආර්ථිකයේ ඉස්සරහට යද්දී බලශක්තිය සහ ආර්ථිකය අතර ධනාත්මක සම්බන්ධතාවයක් තියෙනවා. ඒ වගේම ආර්ථිකය ඉස්සරහට යනවා නම් ප්‍රාග්ධන සම්පාදනයේ පිරියය සහ ආර්ථික සංවර්ධනය අතර සම්බන්ධයක් තියෙනවා. ඒතර මෙන්න මේ කියන විචල්යන් අතර තියෙන අන්තර් සම්බන්ධතාවය අවධානය යොමු කරමින් ප්‍රමුඛතාවය හදාගමින් ආර්ථිකය නිසි තැනට යොමු කර ගැනීමේ වගකීම අපිට තියෙනවා. රටක් හැටියට අපි මේ වගකීම් බාර ගන්න සූදානම්. ඒ සඳහා අවශ්‍ය දැනුවත් කිරීම නිරන්තරයෙන් අපි සිදු කරන්න සූදානම්. අපි ඉදිරියේදීත් මෙවැනි දැනුවත් කිරීම මහ ජනතාව හමුවේ සිදු කරන්න සූදානම්. Good morning. I am Shanta Jayaratna, a senior lecturer working at the University of Reading, UK. And it's a pleasure to meet the press here today. And I have with me Professor Anil Jayantha, Professor Janaka, and also Mr. Handunethi, former Member of Parliament,
chairman, former chairman of the Corp. Now we represent the Economic Council of the National People's Power, and we consider that it is our obligation to enlighten the people and the business community in Sri Lanka as to how the country is progressing and the challenges that we have got to face. Now, countries, of course, we know that the country is in a chaotic situation. However, now we sought the assistance of the IMF some time back. The mission concluded their deliberations, discussions with the authorities in Sri Lanka on the 1st of September. And after their meetings with the Sri Lankan officials, they released a notice, a press notice. In that press notice, let me quote, they say, the new extended fund facility arrangement will support Sri Lanka's program to restore macroeconomic stability and debt sustainability while safeguarding financial stability, reducing corruption vulnerabilities, and unlocking Sri Lanka's growth potential. So there are quite a few important points that this mission has raised. Now, we will have to see how the Sri Lankan government responds. The Economic Council of the NPP, at the outset, I must tell you that we are not against the government going to the IMF, because there was no any alternative available for the government other than going to the IMF. Now, we have sought the assistance of the IMF, and they have agreed to support us with 2.9 billion US in 4 years. Now, they are going to release these funds. You call them SDR. They are not, of course, like dollar bundles that we get. Special drawing rights, which will help us to stabilize the reserves and also the balance of payment deficit. And now this 2.9 billion USD will be released in 8 installments within 4 years. Now that is something that many people do not understand. So they will, of course, see the progress of the government during this period. They will release after the conclusion of the agreements with the lenders. Lazard and Clifford Chance, our representatives, legal and financial representatives, will have to, produce 2 documents. In those 2 documents, we will have to see that the lenders have agreed to a haircut, and also at the same time, we will have to tell the IMF how we are going to settle or stabilize this, the loan repayment. Now, the government, the financial authorities, the Ministry of Finance, released a document with this regard recently. And let me just, of course, share a few figures in this official document that the Ministry of Finance, of course, released to the media. Now, it says the government of Sri Lanka owes 100.9 billion US loans, both domestic and foreign, up to April 2021, or rather end of 2021, out of which they are going to restructure around 22 billion USD up to 2025. Now, the dialogue, the discussion with the lenders is in progress, and now they are
discussing as to how this 22 billion loan is going to be restructured. Now the issue is, now we are asking for a haircut. Now when it comes to a haircut, there can be different approaches. Maybe sometimes they will, of course, propose a cut from the capital, or cut from the interest, or both. We don't know how the lenders would agree. The release, the document, the term paper that was issued by the IMF says that you have to restructure your debts and ensure debt sustainability. But it doesn't say anything about the restructuring of domestic loans, domestic debts. This is where the hitch is. Now, in case the lenders request the government of Sri Lanka to restructure the domestic debts, then the government will have enormous amount of problems, because that will directly affect the financial system in the country, the financial market in the country. So the government basically says, the secretary to the ministry and the governor of the central bank recently said that they are not going for a domestic debt restructure. However, in case the lenders insist that we should go for a domestic restructure, then the banking system will have to, of course, rethink. This is something that we want to see. Now, we in the Economic Council are looking at all these changes, fluctuations that are happening, and we are enlightening people on these matters, because it is our responsibility and also the obligation as a responsible political party and an economic council to see how we could, of course, overcome this problem. And also at the same time, there are many other impacts that we have, of course, faced. Now, debt restructuring is one. But due to all these problems that we have in this country, you can see how the people of this country is suffering. Because the IMF has requested the government to increase their revenue. So, to increase the revenue, one thing that the government, of course, does, and the easiest thing the government does, is increasing the taxes. Now, recently the government increased VAT up to 15%. And also, they introduced another tax called Samaja Arakshana Baddo, something like that, Social Security Levy, which is about 2.5. Now, all these are indirect taxes. You and I will have to pay this. Now, today we can see how the society is suffering. Now, according to a newspaper report that was in Lankadeepa today, around 37% of the population in Sri Lanka is, of course, they are, suffering, or they are missing their food. They have food insecurity. 37% of the total population. So you can understand our population is just 22%. 22 million. And also, at the same time, 4.9 million people, I'm quoting the UNICEF report, 4.9 million people miss either one meal or 2 meals a day. So this is a very serious problem.
And yesterday I saw the health authorities. They said the school children, they are suffering from malnutrition. And according to the statistics, pregnant mothers, they are of course, they are deprived of nutritious food, around 200,000 pregnant mothers. And also you can see the problems that are of course prevalent in the health sector. All these are due to the problems that we are facing today and the difficulties that are incumbent on the ordinary masses, especially by introducing these tax increase and all that. And also at the same time, there are quite a few other problems that we have. With regard to this debt restructuring, once again, just give me, I'll give you a few points. As Professor Anil Jayanta said, now the IMF term paper says that we have to ensure that the primary account balance should be kept at plus 2.3 by 2025 against the GDP. Now for that, the government has already taken measures by increasing the taxes to increase their revenue, and this has affected the majority of population. And also at the same time, the government has introduced a cost recovery based pricing for fuel, water, and also electricity. All these have caused enormous difficulties to the people. And we in our Economic Council are now doing our researches as to how the people in the periphery, we are doing researches to find out how the people in the periphery are being affected and how these, of course, impact their lifestyles and all that. And we are planning to release our research findings through these kinds of media conferences and meetings that we are going to have with the people who of course should hear these things regularly. So thank you, and I invite you to ask questions from our panel. Thank you. පැහැදිලි කර ගැනීම තියෙනවා නම් අහන්න පුළුවන් දැන්. මම හිතන්නේ ප්‍රශ්න ඇති බවයි පේන්නේ. බොහොම ස්තුතියි මාධ්‍ය සහෝදරවරුන්ට මේ අවස්ථාවට සහභාගී වීම සම්බන්ධව. ස්තුතියි.